පෘථුවිය මතින් සොයාගන්නා ඇතන්දේ සාමාන්‍ය ජනයා පමණක් නොව විද්‍යාඥයන් පවා මවිත කළ අවස්ථා නැතුවාම නොවේ. මේ එවැනි සොයාගැනීම් කිහිපයක් පිළිබඳව ගෙනෙන විශේෂ සටහනක්. එදදා 1872 අගභාගයේදී ඇමරිකා එක්සත් ජනපදයේ නිව්යෝක් හැම්ෂයර් ප්‍රාන්තයේ මෙරිඩිත් නම් ග්‍රාමයේ විනි පෙසෝකි විලාසල ඉදිකිරීම් කටයුත්තක යෙදී සිටි කම්කරුවන් පිරිසක් පොළොව මට්ටමින් අඩි 6ක් පමණ ගැඹුරින් බිත්තරයක් හැඩති අමුතු ආකාරයේ යමක් සොයාගත්හ. පැහැදිලිවම එය කවුරුන් විසින් හෝ නිර්මාණය කරන ලද්දක් බව පෙනෙන්නට තිබිණි. ඔවුන් ඒ වහම සෙනේකා ලැඩ් නම් වූ තම ස්වාමි පුතුට ලබා දීමට කටයුතු කළෝය. වැඩිදුරටත් ඒ පිළිබඳව අධ්‍යයනය කළ ලැඩ් මහතා ඉතා සිනිඳු මතු පිටක් සහිත වස්තුවක් බව නිරීක්ෂණය කළේය. තවදයි දෙපසින් එකිනෙකට වෙනස් මෙවලම් දෙකකින් සිදුරු කරන ලද සිදුරු දෙකක් පෙනෙන්නට තිබිණි. ප්‍රමාණයෙන් අඟල් 4ක් පමණ උස් වූත් අඟල් 2.5ක් පමණ පළල වූත් එහි විවිධාකාරයේ රූප කැටයම් කර තිබෙනු දැකගත හැකි විය. ඒ අතරට මිනිස් හිසක් බඩිරිඟු කරලක් වැනි යමක් මුවෙකුගේ කකුලක් සහ කුරයක් පෙන්පෙනෙන රවුමක් ඔටුන්නක් හැඩති යමක් ඊතල හා අඩසඳක් සර්පිලාකාර හැඩයක් පරිපූර්ණ වෘතයක් හා කූඩාරමක් අයත් විය. බැලූ බැල්මටම ඇමරිකානු රතු ඉන්දියානු ගෝත්‍රයට අයත් යමක් සේ පෙනුනත් මේ දක්වා ඊට සමාන කිසිවක් අදාළ ප්‍රදේශයෙන් හෝ වෙනත් ප්‍රදේශයකින් සොයාගෙන නැත. එය ග්‍රැනයිට් පාෂාණයට නොදෙවිනි දෘඩ බවකින් යුත් ක්වාට්සයිට් නම් පාෂාණයකින් නිමවා ඇත. පුදුමයට කරුණු නම් එවැනි තද පාෂාණයක් මතුපිට ලීයකින් කැටයම් කලාක් මෙන් ඉතා සූක්ෂම කැටයම් නෙලා තිබීමයි. තවද එහි දෙපසින් විද ඇති සිදුර හරි කෙලින් විද ඇති අතර බීම බටයක් තුළින් බැලුවක් මෙන් ඉතා හොඳින් එහා මෙහා පෙනේ. මෑතකදී කරන ලද පරීක්ෂණවලට අනුව එම සිදුර කිසියම් යන්ත්‍රයක් ආධාරයෙන් නිමවන්නට ඇති බව පරීක්ෂකයන් විසින් මත පළ කර තිබේ. වර්තමානයේ මෙම අද්භූත කැටයම් ගල නිව් හැම්ෂයර්හි කෞතුකාගාරයක තැන්පත් කොට තිබේ. සියවසකට වඩා වැඩි කාලයක් බොහෝ පිරිස් නොයෙක් මත පළ කළත් මෙකී නිර්මාණය කවුරුන් විසින් කවදාක කුමක් සඳහා නිර්මාණය කළාද යන ප්‍රශ්නවලට තවමත් කිසිවෙකු විසින් පිළිතුරු සොයාගෙන නැත. 1908 දී ඉතාලි පුරාවිද්‍යාඥයෙකු වූ ලුවිජි පර්නියර් විසින් ග්‍රීක දූපතක් වූ ක්‍රේට්හි ෆයිස්ටෝස් ප්‍රදේශයේ මිනෝවාන් මාලිගා පරිශ්‍රය ආශ්‍රිත කැණීම්වලදී මෙම ෆයිස්ටෝස් එසේත් නැත්නම් ෆෙයිස්ටෝස් තැටිය සොයා ගන්නා ලදී. මිනෝවාන් ශිෂ්ටාචාරය ආශ්‍රිත මෙම පුරාවිද්‍යා භූමියේ මුල් වරට කැණීම් ආරම්භ කරන ලද්දේ බ්‍රිතාන්‍ය පුරාවිද්‍යාඥයෙකු ආතර් එවන්ස් විසිනි. වසර 5000කට අධික ඉතිහාසයක් පුරාවට දිවයන ඉතිහාසයක් සහිත වීම නිසා යුරෝපා ශිෂ්ටාචාරයේ තොටිල්ල ලෙස මෙම ඓතිහාසික භූමිය හැඳින්වේ. වසර දහස් ගණනක් වැජඹුණු මිනෝවාන් ශිෂ්ටාචාරය වෙනසී යන්නට ඇත්තේ ගිනි කඳු පිපිරීමක් නිසා බව පර්යේෂකයන්ගේ මතයයි. කෙසේ නමුත් ශිෂ්ටාචාරයේ නටබුන් අතරින් සොයාගත් මැටි භාණ්ඩ, රන් පෙන්ඩන්ට්, මාල, අත් පළඳන, කාසිසා, ඉතා කුඩා කිරිගරුඩ මුද්‍රා සියුම් කැටයම් වලින් මනාව කැටයම් කර තිබූ අතර මිනෝවාන් කලකදී ඉතා ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක්ව තිබෙන්නට ඇති බව එයින් නිගමනය කළ හැකිය. මාලිගා පරිශ්‍රයේ භූගත පන්සල් තැන්පතුවක් ලෙස හඳුනාගත් ස්ථානයකින් මෙම අපූරු මැටිවලින් සාදා ඇතැයි අනුමාන කරන තැටිය හමුවී තිබුණි. ෆෙයිස්ටෝස් තැටිය සෙන්ටිමීටර් 15ක පමණ විශ්කම්භයකින් හා සෙන්ටිමීටර් 1කට වඩා මදක් ඝනකමකින් යුක්ත වේ. ඉහළින් පමණක් ප්‍රවේශ විය හැකි මාලිගාවේ මෙම පහළම මාලය සීන් ප්ලාස්ටර් තට්ටුවකින් ආවරණය කර තිබූ අතර එහි නොයෙක් වටිනා කෞතුක වස්තු අතර තිබී ක්‍රිස්තු පූර්ව 1850ත් ක්‍රිස්තු පූර්ව 1600ත් අතර කාලයකට අයත් බව සැලකෙන මෙම තැටිය සොයා ගන්නා ලදී. විශේෂත්වය වන්නේ සංකේත 45කින් යුක්තව නොයෙක් ආකාරයේ ප්‍රකාශන 241ක් මෙහි ඔරලෝසුවේ අනුක්‍රමික හැඩයට සමානව සර්පිලාකාර වෘත්තයේ කේන්ද්‍රයේ දෙසට කැටයම් කර තිබීමයි. පුරාවිද්‍යාඥයින් බොහෝ කලක් තිස්සේ මෙම කේත කියවීමට උත්සාහ දරා ඇතත් තවමත් එහි අන්තර්ගතය පිළිබඳ නිවැරදි විශ්ලේෂණයක් සැපයීමට හැකි වී නැත. බොස්නියාහි දැවැන්ත පාෂාණ ගෝලය. බොස්නියාවේ සැවිඩෝවිච් නගරයෙන් පිටත කැලෑබද ප්‍රදේශයෙන් පුරාවිද්‍යාඥයෙකු වන
සෙමිර් ඔස්මනාගික් විසින් මෑතකදී සොයාගත් පාෂාණ ගෝලය මෙතෙක් සොයාගත් පාෂාණ ගෝල අතරින් විශාලතම ගෝලය ලෙස සැලකේ. විශේෂත්වය වන්නේ එහි අධික ලෙස යකඩ අඩංගු වීමයි. පර්යේෂකයන් පවසන්නේ එය මීට පෙර කොස්තාරිකාවෙන් සොයාගත් ක්‍රිස්තු වර්ෂ 617 අතර කාලයේ ජීවත් වූ කිසියම් ජන කොට්ටාශයක් විසින් සාදන්නට ඇතැයි සැලකෙන පාෂාණ ගෝලවලට වඩා වෙනස් බවත් බොහෝ විට එය අවුරුදු මිලියන ගණනක් වයස ස්වභාවික ක්‍රියාවලියකින් බිහිවන්නට ඇති බවත් අනුමාන කළ හැකි බවයි. නමුත් තවත් පර්යේෂකයන් පිරිසක් එම අදහස බැහැර කරමින් එය අවුරුදු දහස් ගණනකට පෙර පැවති දියුණු මානව කොට්ටාශයක ක්‍රියාකාරකමක් ලෙස බිහිවන්නට ඇති බව ඔවුන් මත පළ කරයි. තඹසන්නසේ නිදානය. මෙම තඹලියවිල්ල ජෝදානයේ කිර්බෙට් කුම්රාන් අසල ගුහා තුනෙන් හමු වූ මල මුහුදේ ලියවිලි වලින් එකකි. නමුත් එය අනෙක් ඒවාට වඩා සැලකිය යුතු වෙනස්කම් පෙන්වයි. අනෙක් ලියවිලි පාච්මන්ට් හෝ පැපිරස් පත්‍ර මත ලියා තිබුණත් මෙම ලියවිල්ල තඹ මිශ්‍ර ලෝහ මත ලියා ඇත. පසු කාලීනව කොටස් දෙකකට වෙන් කළත් මුලින් එය අඩි 8ක් පමණ දිගකින් යුතු විය. අනෙක් ඒවා මෙන් සාහිත්‍ය ලියවිල්ලක් නොවන මෙය රන් හා රිදී වස්තු අඩංගු වස්තු සම්භාරයක් සඟවා ඇති ස්ථාන 64ක් පිළිබඳව සඳහන් වන බව කියවෙයි. එහි භාෂාවද අනෙක් ඒවාට වඩා වෙනස්ය. ක්‍රිස්තු වර්ෂ 70 දී පමණ ලියනු ලදැයි සැලකෙන මෙම තඹසන්නස වර්තමානයේ අම්මානී පිහිටි නව ජෝර්දාන් කෞතුකාගාරයේ තැන්පත් කොට ඇත. වොයිනිච් අත්පිටපත ඉතිහාසයේ මෙතුවක් කලකට සොයාගත් ඉතා අපූර්වතම අත්පිටපත මෙය විය හැකි. 15 වන සියවසේදී පමණ ලියන්නට ඇතැයි සැලකෙන මෙම ග්‍රන්ථය පිටු 250කින් පමණ සමන්විත වේ. ඊට වොයිනිච් අත්පිටපත යන නම් ලැබී ඇත්තේ වර්ෂ 1912 දී පමණ විල්ෆ්‍රෙඩ් වොයිනිච් නැමැති පොත් වෙළෙන්දෙකු එය මිලදී ගැනීමෙන් පසුව බව සඳහන් වේ. මෙය සුවිශේෂී අත්පිටපතක් වන්නේ මේ දක්වා කිසිවෙකුට එම අත්පිටපත කියවීමට නොහැකි වීම නිසායි. එහි භාෂාව කිසිවෙකුට කියවිය නොහැකි. නොදන්නා ලේඛන ක්‍රමයකට ලියා ඇති මෙහි බොහෝ පිටුවල ශාක කොටස්වල සටහන්, ස්ත්‍රී රූප, තාරකා සටහන් යයි කිව හැකි වෘත්තාකාර රූප සටහන් හා නොයෙකුත් වට්ටෝරු ආදිය දක්නට ලැබේ. සමහර පිටු නැමිය හැකි විශාල ප්‍රමාණයේවාය. මේ දක්වා අවුරුදු 100කට අධික කාලයක් බොහෝ වෘත්තීය ලේඛන ශිල්පීන් විසින් මෙම අත්පිටපත කොතරම් අධ්‍යයනය කළත් ඒ කිසිවෙකුට මෙතෙක් අත්පිටපතේ අන්තර්ගතය පිළිබඳ සාර්ථක අර්ථකථනයක් දීමට හැකියාව ලැබී නැත.